අටේ මියුම පොලිස් මද්‍රව්‍ය විනාශක කාර්යාංශයේ නාවික හමුදාව සහ රාජ්‍ය බුද්ධි සේවයේ එක්ව ගැඹුරු මුහුදේ විශේෂ මෙහෙයුමක් ආරම්භ කර තිබුණා. ඒ හෙරොයින් තොගයක් සහිත යාත්‍රාවක් දකුණු මුහුදු තීරයේ ඔස්සේ ශ්‍රී ලංකාවට ඇතුළු බවට ලද තොරතුරකට අනුවයි. ඒ අනුව මුහුදු සැතපුම් 700ක දුරින් ශ්‍රී ලංකාව දෙසට යාත්‍රා කරමින් තිබූ කුඩවැල්ල ප්‍රදේශයේ පුද්ගලයෙකුට අයත් යාත්‍රාවක් ආරක්ෂකාංශ බහරයට ගැනීමටයි කටයුතු කළේ. මේ තියෙන්නේ හෙරොයින් ප්‍රවාහනය කළ බව කියන යාත්‍රාව. මේ යාත්‍රාවේ තමයි ලංකාවට හෙරොයින් ගෙනල්ලා තියෙන්නේ. මේ ඒ යාත්‍රාවේ හිටිය සැකකරුවන් තමයි ආරක්ෂාංශ නිලධාරින්ගේ බාරේ ඉන්නේ. මගේ පිටුපසින් තවත් යාත්‍රාවක් තිබෙනවා. ඒ යාත්‍රාව තමයි මේ හෙරොයින් තොගය ගොඩබිමට ගෙන එන්න දියඹට ගිහිල්ලා තියෙන. තවත් යාත්‍රාවක් එම හෙරොයින් තොගය ගොඩබිමට රැගෙනීම සඳහා ගැඹුරු මුහුදට ගොස් තිබූ අතර ඒ ත්‍රිකුණාමලයේ ප්‍රදේශයේදී දියඹට ගොස් ඇති බවයි අනාවරණය වුණේ. මම දැන් මේ විදිහට ගොඩ වෙලා ඉන්නේ යාත්‍රාව තමයි ත්‍රිකුණාමලයේ ඉඳන් මේ හෙරොයින් තොගය ගොඩබිමට ගෙන එන්න ගිහිල්ලා තියෙන. ඉතින් මේ යාත්‍රාවෙත් ශ්‍රී ලාංකිකෝ වගේම විදේශ ජාතිකින් ඉන්නවා. මේ සියලු දෙනා නීතිය රැහැනට කොටු කර ගැනීමට ආරක්ෂාංශ වලට හැකියාව ලැබුණා. මේ වන විට ආරක්ෂාංශ වලට තොරතුරු ලැබී තිබෙනවා මේ දුබායි රාජ්‍යයේ සැඟ සිටින හරක් කටා නැමැති ප්‍රබල මද්‍රව්‍ය ජාවාරම්කරු මේ ජාවාරම් පිටුපස ඉන්නවා කියලා. මේ යාත්‍රා දෙක සහ හෙරොයින් තොගය සමග සැකකරුවන්ද කොළඹ වරාය වෙත රැගෙනීමටයි කටයුතු කළේ. පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යංශය වගේම ශ්‍රී ලංකා නාවික හමුදාව සිදු කළ ඒකාබද්ධ මෙහෙයුමදී සිය බහරයටගත් හෙරොයින් තොගය තමයි මේ තියෙන්නේ. මේ ඔබට පෙනෙන ඇති විවිධ සංකේතයන්ගෙන් සමන්විත හෙරොයින් පැකට් තමයි මෙතන තියෙන්නේ. ඔබ මීට පෙරත් මේ සංකේත දැකලා ඇති. ඒවා නිරීක්ෂණය කිරීම සඳහා ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න මහතා මෙන්ම නාවික හමුදාපති නිශාන්ත උළුගේතැන්න මහතාද පැමිණියා. මම ඉතින් සමස්ත ධීවර ප්‍රජාවගෙන් මේ ඉල්ලන්නේ තමන්ගේ රස්සාව තමන්ගේ පාඩුවේ කරගන්න මේ වගේ මේ ජාතික අපරාධ වලට සහභාගි වෙන්න එපා. මෙම මද්‍රව්‍ය ජාලයට සහය දුන් කුඩවැල්ල ප්‍රදේශයේ බෝට්ටු හිමියා ඇතුළු තවත් 5 දෙනෙකු අතරංගුවට ගැනීමටද ආරක්ෂකංශ කටයුතු කළා. අදාළ මද්‍රව්‍ය තොගයේ වටිනාකම රුපියල් කෝටි 500කට අසන්න බවට අනාවරණය වී තිබෙනවා. අටේ මියුම